ගම්පහ දිස්ත්‍රික්කයේ අත්තනගල ප්‍රදේශයේ පිහිටි බස්නාගොඩ ජලාශය කියන්නේ විශාල මෙහෙවරක් ඉටු කරන ව්‍යාපෘතියක්. අත්තනගලු ඔයේ අතු ඔයක් හරස් කරමින් ඉදිවුණු මේ ජලාශය මගින් ගම්පහ ප්‍රදේශයේ ලක්ෂ ගණනක ජනතාවකගේ පානීය ජල අවශ්‍යතාවය සපුරනවා. නමුත් මේ ජලාශයේ සුන්දරත්වය පිටුපස විශාල කැපකිරීමක් තිබෙනවා. මේ ඉදිකිරීමේදී කරස්නාගල, බස්නාගොඩ, වහකුල වැනි ගම්මාන රැසක ජනතාවගේ ඉඩම් මෙන්ම ජනාවාසද ජලයෙන් යට වුණා. තමන් උපන් ගම්බිම් අතහැර ගිය ඒ මිනිස්සුන්ගේ කැපකිරීම අද මේ දිය දහරත් සමග නිසල බවට පත්වෙලා. සොබාදහමේ අපූර්වත්වයත් ජනතාවගේ කැපකිරීමත් එකට යා කරන මේ මනස්කාන්ත බස්නාගොඩ ජලාශය නරඹන්න අමතක කරන්න එපා. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා..